අදත් මගේ YouTube චැනලට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම යසිරු දිල්ෂාන්. ඉතින් පටන් ගත්ත ගමන්ම කියන්න ඕනි මුලින්ම ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මෙන්න මේ වගේ කාටුන් ආර්ට් එකක් ඔයාගේ ෆෝන් එකෙම ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ලොකු කතන්දර ඕනේ අපි මුලින්ම වැඩේට බහිමු. ඉතින් මේකට ඔයාලට එක ඇප් එකක් ඕන වෙනවා. ඒක තමයි මේ Discord කියන ඇප් එක. ඉතින් සමහරු ගාව දැනටමත් තියෙන පුළුවන් මේ Discord කියන ඇප්ලිකේෂන් එක. ඉතින් Discord කියන්නේ සාමාන්‍යයෙන් WhatsApp, Telegram ඔයගේ chatting application එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ Discord කියන එක download කරලා බලන්න Play Store එකේ Discord කියලා search කරලා ලේසියෙන්ම මෙන්න මේ Discord app එක download කරගන්න. මේක මට මතක විදිහට මෙගාබයිට් 70ක් විතර මෙගාබයිට් 70ක් විතර තිබුණේ මේකේ. ඔයාලට මේක download කරගන්න පුළුවන්. මෙන්න මේක තමයි app එක. ඉතින් මේකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඉතින් අපි මෙන්න මේක ඕපන් කරගමු. ඉතින් Discord එක ඕපන් කරගත්තාන් පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙතන register and login කියලා දෙකක් තියෙනවා. ඉතින් ඔයා register වෙන්න ඕනි මේකට. ඉතින් ඔයා ගාව දැනටම Discord account එකක් තියෙනවා. මෙතන login වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන register යන්න පුළුවන්. මම register ගිහිල්ලා මම පොඩ්ඩක් පෙන්නන්නම් කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් මෙතන phone number එකක් දෙන්න ඕනි. නැත්නම් email එකක් දෙන්න පුළුවන්. මම email එකක් දෙනවා. මම මෙන්න මේකට email එකක් දීලා next කරනවා. ඊට පස්සේ අපිට username එකක් කරගන්න පුළුවන්. මම මෙතන දෙන්නම් ස්කින් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපේ birthday එක අහනවා. මම මෙතන birthday එකක් දෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ captcha එකක් ඔයාලට එනවා fill කරන්න. මේකෙදි check කරන්න ඕවා මිනිස්සෙක්ද කියලා. ඉතින් ඊට පස්සේ මේ කරන වැඩවල හැටියට අපි මිනිස්සු වෙන්නත් බෑ. ඉතින් සමහරු මේ කැප්චර් පුරවන්නත් දන්නේ නැහැ. ඉතින් මේවා හරි ලේසි නෑ. සමහර ඒවා වට අමාරුයි මිනිස්සුන්ටවත් තේරුම් ගන්න බෑ. මේකේ උඩින්ම ඉන්නවා මෙන්න මෙතන වලට පේන ඇති කොළ රතු පාට කුරුමිනිය. ඉතින් මෙන්න මේ කුරුමිනිය ඉන්න ෆොටෝස් ටික අපි සිලෙක්ට් කරගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ වෙරිෆයි කරමු. හරි ඊට පස්සේ අපිට තියෙනවා ප්‍රොෆයිල් පික්චර් එකක් තෝරගන්න. මම මෙතන මේබි ලේටර් කියලා දෙනවා මේක යටින්. මෙතන අපි කැමති මොකක් හරි එකක් දෙමු. මේක එකක් දෙමු. ඊට පස්සේ next කරනවා. ඊට පස්සේ මේකට next කරමු. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් Discord account එකක් හදාගන්න. ඊට පස්සේ අහපුවා මෙතන recaptcha එකක් අහනවා. මෙතන පෙන්නන්නේ sea otter. ඔයාලට වෙනද please click the image container sea otter කියලා. ඉතින් sea otter කියන අර මොකද අර මුහුදු සිංහයෝ. verification required. Okay. අපි email එක verify කරන්න වෙනවා. ඒකට අපිට පුළුවන් මෙන්න මේම email එකට ගිහිල්ලා මෙන්න පල්ලෙහා තියෙන verify email address කියන එක ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ මෙතනින් තියෙනවා verify email කියලා. මේ ක්ලික් කරාට පස්සේ අපේ Discord account එක verify වෙනවා. හරි මේක වෙරිෆයි කරන්න මෙතන අහපුව රීකැප්චර් එකක් තියෙනවා ඒක දෙන්න ඕනි. හරි දැන් continue to Discord දුන්නාම පස්සේ අපේ Discord app එක open වෙනවා. ඊට පස්සේ අපිට මෙතන අහපුව phone number verification එකක් තියෙනවා. මම ඒකත් කරනවා. මේක ඔටෝ ඊට පස්සේ මේකට ෆෝන් එකට එන ඔටෝ කෝඩ් එක ගන්නවා. ඊට පස්සේ අපිට පාස්වර්ඩ් එක දෙන්න ඕනි මේ Discord account එකට දීපු පාස්වර්ඩ් එක දෙනවා. හරි ඊට පස්සේ අපිට අපේ Discord app එක මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි Discord account එකක් හදාගත්තා. දැන් අපිට ඉතුරු ටික තමයි කරන්න තියෙන්නේ. හරි ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න එක. ඉතින් මගේ ෆෝන් එකේ තියෙන Google Chrome එක මම Google Chrome එක ඕපන් කරගන්නවා. ඉතින් Google Chrome එක ඕපන් කරලා පස්සේ මම මෙතන search කරනවා midjurney කියලා. මෙන්න මේ විදිහට මෙන්න මේ site එක වල දන්නවට https://midjurney.com කියන website එක. ඉතින් මම මේ website එකට යන්න ඕනේ links video description එකේ හරි comment section එකේ උඩින්ම pin කරලා හරි දාන්නම්. ඔයාලා එතනින් ගිහිල්ලා මේ links වලට යන්න. මම මෙතන click කරනවා දැන් මේක.
ඊට පස්සේ මෙන්න මේ විදිහේ සයිට් එකක් තමයි ලෝඩ් වෙන්නේ. මෙතන තියෙනවා මුලින්ම join the beta කියලා බටන් එක. අන්න ඒක ක්ලික් කරන්න එකපාරක්. ඊට පස්සේ අපේ Discord app එක open වෙයි. ඉතින් Discord එක open වුණාන් පස්සේ මෙන්න මෙතන accept invite කියන එක දෙන්න ඕනි. ඊට පස්සේ මෙතන confirm කරන්න ඕනි. අහගොහන අපි මිනිස්සෙක්ද කියලා. සෑහෙන ප්‍රශ්නයක් අපි මිනිස්සෙක්ද කියන එක. ඊට පස්සේ අහපුව මෙතන මේ සීන් එක කරන්න ඕනේ. මේක නම් මල් හොයන්න දෙන්න. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ මේ යාළගේ channel එක. අපිට මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවාදී බා එකක්. මේ බා එක ක්ලික් කරපුවාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ සෙට් එකෙන් අපිට තියෙනවා newcomer rooms 3 newcomer rooms 4 ඔන්නෝම ටිකක් තියෙනවා. මෙතන newbies 102 162 192 ඔන්නෝම ටිකක් තියෙනවා. මේකෙන් එකක් ක්ලික් කරගන්න ඕනේ. මම යනවා newbies 102 කියන එකට. හරි මේකට ගියාම මෙන්න මේ වගේ chat ටිකක් තියෙන්නේ මේකේ. ඉතින් මෙතෙන්ට මුලින්ම ඔයාගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. ඉතින් මම මෙතන ප්ලස් අයිකන් එක ක්ලික් කළා. මෙතන Discord එකට මම allow කරනවා. ඊට පස්සේ මගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ එකක් මම මේකට අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ගන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කළා. මම දැන් ඒක send කියන බටන් එක ක්ලික් කරලා send කරනවා. okay හරි ඊට පස්සේ මෙන්න මේ තියෙන අපේ ෆොටෝ එක. මම මේ ෆොටෝ එක උඩ එකපාරක් ක්ලික් කරනවා. හරි මේ මැසේජ් එක හොයාගන්න ඕනේ. ඔයාලා try කරලා ඊට පස්සේ මෙන්න මෙතන ඩොට් තුන ක්ලික් කරලා මේක share කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහේ අයිකන් එකක් තමයි ඉන්නේ. මෙතන අපි copy URL කියන බටන් එක උඩ ක්ලික් කරලා මේ ෆොටෝ එකේ URL එක copy කරගන්න ඕනි. ඉතින් මම මෙතන copy URL දෙනවා. හරි ඊට පස්සේ ඒක අපේ clipboard එකට copy වුණා. හරි දැන් අපිට කරන්න තියෙන්නේ එක command එකක් type කරන එක. ඉතින් මම මුලින්ම /imagine කියලා ගමන් පස්සේ මෙන්න මේ විදිහට pop up වෙනවා imagine කියන message එකක්. මම ඒක උඩ click කරනවා. ඊට පස්සේ /imagine prompt කියන එකක් කොටුවක් අස්සේ වගේ පොඩ්ඩක් තියෙනවා. ඊට පස්සේ මෙතෙන්ට අපි අර link එක paste කරගන්න ඕනි. හරි link එක paste කරගත්තට පස්සේ අපි tags වගේක් දෙන්න ඕනි මේ ෆොටෝ එක කොයි විදිහට හැදෙන්න ඕනි කියලා. ඉතින් මම මෙතන දෙනවා cartoon realistic කොට copy ඔන්න වගේ ටිකක් දෙනවා. ඊට පස්සේ මේකේ අන්තිමට දෙන්න ඕනි command එකක්. මම ඒක copy කරගෙන තියෙනවා. මෙන්න මේ command එක ඉදි 2යි v4 ඉදි 2යි ar 2ට 3 කියන accept ratio එක දෙන්න ඕනේ. හරි මෙන්න මේක දීලා අපි send කරන්න ඕනි. මේක මුලින්ම send කළාට ෆොටෝ එක එකපාර හැදෙන්නේ අපිට මේකේ මේ කට්ටියගේ guideline වලට accept කරන්න ඕනි. ඉතින් මම මේක send කරනවා දැන්. හරි send කරාන් පස්සේ අපිට මෙන්න මේ කියනවා TOS not accepted කියලා. මෙන්න මේ message එක. මේ message එක අපි accept TOS කියන මෙන්න මේ යට කොළ පාට බටන් එක click කරන්න ඕනි. හරි ඊට පස්සේ you accept the rules කියලා වැටෙනවා. හරි දැන් අපිට මේ command එක අහපව type කරන්න වෙනවා. ඉතින් මම type කරන එක ඊට පස්සේ මෙතෙන්ට අපිට tags වගේක් දෙන්න පුළුවන්. මේක ඔයාට හිතන විදිහට ඔයාගේ ෆොටෝ එක මොන විදිහට දෙන්න ඕනි කියලා ඔයාට හිතන විදිහට මෙතන tags ටික දෙන්න. මම මෙතන දෙනවා අපි සාමාන්‍යයෙන් කරන්නේ කාටුන් හදන එකනේ. ඉතින් කාටුන් boy කියලා Disney cartoon realistic cartoon man කියලා දාමු. එතකොට 4K ඔන්නගේ ටැක්ස් ටිකක් දාලා අපි අන්තිමට අර කමාන්ඩ් එක මෙතෙන්ට දානවා. හරි දැන් අපි මේක සෙන්ඩ් කරනවා. හරි ඉතින් sending command කියලා මෙතන තියෙනවා. බලමු අපි ටිකක් කියලා ඉඳලා. හරි ඔයාලට පේනවා නේද දැන් මෙන්න මේ message එක 100%ක් කියලා තියෙනවා. ඉතින් මේක 100% වුණාම තමයි අපේ ෆොටෝ එක හරියටම හැදෙලා ඉවර වෙන්නේ. හරි අපි බලමු මේක මොකද්ද වෙන්නේ කියලා. තාම 100%යි.
හරි ඉතින් ඔයාලට පේනවා ඇති මේක 131ක් හැදලා තියෙන්නේ. ඔයාලට වෙන තියේ හැදෙන හැටි මෙතන පල්ලෙහෙන් පෙන්නනවා පොඩ පොඩ. ඉවලුම් හැදලා වුණා මොනවා වගේද කියලා. ඉතින් ඒක 100%ක් හැදලා ඉවරන් පස්සේ අපිට ඒක මෙන්න මේ පල්ලෙහා නිව් මැසේජ් එකක් විදිහට තමයි පෙන්නන්නේ. ඉවලුම් ගිහිල්ලා හට ඇවිල්ලා තියෙන්නේ ඒක. හරි මෙන්න මේ විදිහට අපේ කාටුන් ෆොටෝ එක හැදිලා තියෙනවා. ඉතින් මේකේ කාටුන් මෑන් කියලා දීපු එක මම හිතන්නේ අවුලකට ගිහිල්ලා තින්නේ අර එන වයසක පාටක් තියෙන්නේ. මම කාටුන් බෝයි කියලා සර්ච් කළා මේ ඇන් දෙකක් තියෙනවා මම ඔයාලට ඒක දැන් පෙන්නන්නම්. ඉතින් අන්න එහෙම සීන් එකක් තියෙන්නේ කෝයේ ෆොටෝ. හරි මෙන්න මේ ෆොටෝ එක අපිට මෙන්න මේ විදිහට එකපාරක් මේක උඩ ක්ලික් කළා මෙන්න මෙතන ඩොට් තුන ක්ලික් කරලා මෙතන සේව් දෙන්න පුළුවන්. ඒක ඊට පස්සේ ගැලරි එකටම සේව් වෙනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි මෙන්න මේ ෆොටෝස් හැදෙන්නේ. ඉතින් එයා ෆොටෝ එක මට අවුල් වගේ කියලා හිතන හින්දා මම වෙන ටැග් ටිකක් දැම්මා. මම මෙතන මට පේන දාපු ටැග්ස් ටික. ඉතින් මෙන්න මේ වගේ ටැග්ස් ටිකක් දාලා බලනවා මොකද්ද වෙන්නේ කියලා. දැන් මල්බම් එක සෙන්ඩ් කළා. මම මේ ෆොටෝ එකම පාවිච්චි කරන්නේ. okay waiting to start කියලා තියෙන තාම එක. ඉතින් ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහ එකක්. මේක සෙට් කියලා හිතනවා. ඉතින් මම සේව් කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ අපේ ෆෝන් එකේ ගැලරි එකටම මෙන්න මේ ෆොටෝ එක සේව් වෙනවා. ඉතින් මෙන්න මේක දැන් රැල්ලට යනවා සෑහෙන්න. ඉතින් කට්ටියත් රැල්ලට යන්න කියලා මම ආරාධනා කරනවා. මොකද එතකොට මේ වීඩියෝස් වල views වැඩි වෙනවා. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉස්සරහත් මේ වීඩියෝ සහ ගාලටම ගෙනගන්න අපිව subscribe කරලා තියාගන්න අමතක කරන්නේ නැතුව. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැමෝටම සුබ දවසක්.